iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ට අදගන්නට ගොඩාක් වැදගත් වීඩියෝස් මොකද ඔයාගේ ෆෝන් එක ගත්ත දවසින්දම් ඔයාගේ ෆෝන් එක ඩිලීට් වෙච්ච ෆොටෝ වීඩියෝ ඩොකියුමන්ට් ඒ වගේම ඕඩියෝ ඒ සියල්ල ලේසියෙන් පහසුවෙන් ඔයාට නැවත රිකවරි කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ගොඩක් වැදගත් වීඩියෝ මොකද ඔයාගේ ෆෝන් එකේ සමහරවිට ඔයාලට ගන්න බැරි වෙච්ච වීඩියෝ tie ඩිලීට් වෙච්ච නැත්නම් ෆොටෝස් ඕනේව තියෙන්න පුළුවන් නැත්නම් ඕඩියෝ නැත්නම් ඩොකියුමන්ට් ඒ සියලුම දේවල් අද කියලා දෙන ක්‍රමය හරහාට ලේසියෙන් පහසුවෙන් නැවත රිකවරි කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ මුලින්ම කරන්න ඔයාගේ ෆෝන් එකේ Play Store එකට යාළුවනේ මෙතන search කරන්න delete video recovery කියලා. ඊට පස්සේ යාළුවනේ ඔයා මේකෙන් select කරගන්න ඕන මෙන්න මේක තමයි ඔයා select කරගන්න ඕන මෙන්න මේ app එක deleted video recovery delete files කියන මෙන්න ඇප් එක තමයි ඔයාගේ ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරලා ඔයා ඉන්ස්ටෝල් කරගන්න ඕන. මම මේක මගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ get started කියන ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ මේ security alert ටික allow කරගන්න මගේ යාළුවනේ. ඊට පස්සේ මේක එහා පැත්තට swipe කරලා යවන්න. ඊට පස්සේ මේ get started කියලා තියෙනවා. ඒ started කියන එකත් ක්ලික් කරන්න යාළුවනේ. ඔන්න දැන් ඔයාලට ෆෝන් එකේ recovery කරගන්න ඕන මොනවද කියලා අපි දැන් select කරමු. ඔන්න recovery your data කියලා තියෙනවා. මෙතන අන්න එක ක්ලික් කරන්න. දැන් අපිට ඕන රිකවරි කරගන්න අපේ වීඩියෝ ටික. එහෙනම් මෙන්න මේ රිකවරි කියන එක ක්ලික් කරන්න යාළුවනේ. ඕන දැන් මෙතන තියෙන ඔයාලට සිලෙක්ට් කරන්න මෙන්න මෙතන delete video, delete image, deleted audios, delete documents එතන තියෙනවා. මට ඕන දැන් මේ delete video recovery කරගන්න. ඒ නිසා මම මෙතන මේ delete video recovery කරන්න ක්ලික් කරනවා. ඊට පස්සේ මේ start deep scan කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. එතකොට ඔන්න බලන්න මොකද වෙන්නේ කියලා. ඔන්න දැන් ඔයාගේ ෆෝන් එකේ ස්කෑන් එකක් යනවා. දැන් ඔයාගේ ඩිලීට් කරපු වීඩියෝ මෙතනින් ස්කෑන් කරලා ඔයාලට පෙන්නයි. අපි බලමු දැන් වීඩියෝ කීයක් තියෙද කියලා. ඔන්න යාළුවනේ දැන් ඔයාලට පේනවා මගේ වීඩියෝස් 141ක් තියෙනවා ඩිලීට් වෙච්ච. ඒ වගේම ෆොටෝස් තියෙනවා 5226ක්. ඒ වගේම ඔඩියෝස් තියෙනවා 703ක්. ඒ වගේම ඩොකියුමන්ට්ස් තියෙනවා 512ක්. මම දැන් ඔයාලට මේ වීඩියෝ එක කොහොම මේ වීඩියෝ ටික කොහොමද නැවත රෙජිස්ටර් කරගන්න කියලා පෙන්නන්නම්. ඒ වගේම ෆොටෝස් පුළුවන් අපිට ඔඩියෝත් පුළුවන් මේ විදිහටම. ඒ වගේම ඩොකියුමන්ට් අපිට රෙජිස්ටර් කරගෙන මේ හැකියාව තියෙනවා. ඔයාලට මේ ඇත්තටම මේ ඇප් එක ගොඩක් වටී. මොකද මේකේ වීඩියෝස් ෆොටෝස් ඔඩියෝස් ඩොකියුමන්ට් යන සියල්ලම අපිට අපේ ෆෝන් එක ගත්ත දවස් ඉඳලා ඩිලීට් වෙච්ච සියලුම දේවල් අපිට නැවත ලේසියෙන් පහසුවෙන් රිකවර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න මම මෙතන මගේ වීඩියෝ එක වීඩියෝ එක්සෙල්ස් එකක් තියෙනවා. මම මේ වීඩියෝ එක ක්ලික් කරන්න යාළුවනේ. ඔන්න යාළුවනේ ඊට පස්සේ මේ ඩිලීට් වෙච්ච වීඩියෝ වලින් මම එක වීඩියෝ එකක් සිලෙක්ට් කරලා ඔයාලට පෙන්නන්නම්. මේක රෙජිස්ටර් කරලා ඔයාලට මේ ඔක්කොම සිලෙක්ට් කරලා රෙජිස්ටර් කරන්න පුළුවන්. මම මෙතන එකක් ඔයාලට රෙජිස්ටර් කරලා පෙන්නන්න. මෙන්න මේ ක්ලික් කරලා වීඩියෝ එක උඩ මෙන්න මෙතන තියෙනවා රෙජිස්ටර් කියලා. මේ රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරන් පස්සේ මේක රෙජිස්ටර් වෙනවා යාළුවනේ. ඔන්න මම රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරා.
ඔන්න වීඩියෝ මතින් අයිගුණා යාලුනේ ඒවගේවාට දැන් එක ලිස්ට වෙලා තියෙන්නේ මගේ ෆෝන් එක ෆෝන් මෙමරියකට ඉන්ටරල් මෙමරියකට ඒවගේවට ලේසියෙන් පහසුවෙන් වගේ වීඩියෝ ෆොටෝස් ඒවගේම ඕඩියෝස් ඒවගේ සියලුම දේවල් මේ ආකරෙන් නැවත රිකවරි කර ගැනීමේ හැකියාව තියෙනවා මංහිතන වීඩියෝ ගොඩක් වටීවාට මොකද වාට මේ වගේ මේ අපේ හරවාට වගේ ෆෝන් එක ගත්තාවසඳලා ඩිටච්ච වීඩියෝ ෆොටෝ ඕඩියෝ ඒ ඩොකමට සියල්ලම නැවත ලේසියෙන් පහසුවෙන් රිකවරි කර ගැනීමේ හැකියාව තියෙනවා වාට වීඩියෝ හොඳයි කියලා හිතනවනම් තවත් යාලු බංශා කරන්න ඒවගේ වීඩියෝක වටිනවන ලයිකයක් දාන්න ඒවගේම වීඩියෝක සම්බන්ධයෙන් දැනගන්න දෙතිනවන කමටයක් දාන්න ඒවගේම මගේ චැනල අලුක්නෙක් නම් පල්හතින් රතුවාර සබ්ස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන්න. එතකොට මම දාන වීඩියෝ වලට ඉක්මනින් නොටිෆිකේෂන් නම් මාරගෙන එනවා ගැනීමේ හැකියාව තියෙනවා. මේ වීඩියෝ ගැන යම් කිසි දෙයක් වට කියන්න තියෙනවා නම් ඒ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අනිවාර්යයෙන් මම වට රිප්ලයි කරනවා. හරි යාළුවනේ නම් මේ වගේ අලුත් වාට වැදගත් වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහින් එන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.